මම පොඩි දෙයක් හොයනවා. looking for. කොහොමද මේ වගේ වාක්‍යයක් අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? ඒක අපි අද මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්නයි යන්නේ. සාමාන්‍යයෙන් යමක් හොයනවා විපරම් කරනවා කියලා කියද්දී ඒ සඳහා විශේෂිත වූ වචන කීපයක් ඉංග්‍රීසි භාෂාව ඇතුළත තියෙනවා. search, find, looking for කියලා කියන්නේ සුලභව භාවිතා වෙන වචන කීපයක්. හැබැයි මේ වචන එකිනෙකට සම්පූර්ණයෙන්ම වෙනස්. මුලින්ම අපි ඒ ගැන කතා කරමුකෝ. අපි search කියන වචනය භාවිතා කරනවා අවධානයෙන් යමක් හොයා බලනවා නම්. හිතන්න ඔයාට මොකක් හරි රිපෝට් එකක් හදන්න තිබ්බා කියලා. එතනදී ඔයාට අවශ්‍ය වන කරුණු ඔයාට හොයා බලන්න සිද්ධ වෙනවා. ඒක අවධානයෙන් අපි කරන්න ඕනේ. මොකද රිපෝට් එකක් කියලා කියන්නේ වගකීමක් ලොකු. එතනදී අපි search කියන වචනය භාවිතා කරනවා. ඊළඟට find කියලා කියන්නේත් හොයනවා කියන අර්ථයෙම තමයි. හිතන්නකෝ ඔයාගේ කොණ්ඩ කට්ටක් නැති වෙලා කියලා. මේක ලොකු වගකීමක් නෙමෙයිනේ, ලොකු බැරෑරුම් දෙයක් නෙමෙයිනේ. එතනදී ඒ වගේ දෙයක් හොයනවා නම්, නැති වෙච්ච දෙයක් හොයනවා නම් ගොඩක් වෙලාවට අපි find කියන වචනය භාවිතා කරනවා. ඊළඟට looking for. යමක් විපරම් කරනවා. මොකක්ද මේ විපරම් කරනවා කියලා කියන්නේ? අවධානයෙන් හොයනවාවත් නැති වෙච්ච දෙයක් හොයනවාවත් නෙමෙයි. යමක් තියනවද නැද්ද? ඒකේ தත්ත්වය කොහොමද? ඒක හොඳයිද නරකයිද? මෙන්න මේ වගේ කරුණු සලකා බලනවා. කරුණු සොයා බලනවා. මෙන්න මේ විදිහට යමක් ගැන කරුණු සොයා බලනවා නම් එතනදී අපි looking for කියලා භාවිතා කරනවා. තනිව මේ ස්පෝකන් ඉංග්ලිෂ් ගෙදර ඉඳන්ම පුරුදු වෙන්න පුළුවන් විදිහේ ස්පෝකන් ඉංග්ලිෂ් රහස් කියන DVD පටය රුපියල් 2300ක් වගේ මුදලකට ගෙදරටම ගෙන්වා ගන්න මේ තිරේ දිස්වන දුරකථන අංකයට WhatsApp මගින් හෝ text message මගින් නම දුරකථන අංකයේ ලිපෙනය යොමු කරන්න. ඒ වගේම ඔයාලා මතක තියාගන්න ඕනේ තවත් විශේෂිත දෙයක් තියෙනවා. අපි මේ looking for කියන එක භාවිතා කරද්දී I එක්ක am භාවිතා කරනවා. he she it එක්ක is form එකත් we you they එක්ක are form එකත් අනිවාර්යයෙන්ම භාවිතා කරනවා. මම මෙතන උදාහරණ වාක්‍ය කීපයක් තියලා තියෙනවා. I am looking for a cheap car. මම අඩු මුදලකට කාර් එකක් හොයනවා. එහෙම නැත්නම් ලාභ කාර් එකක් හොය ඉන්නවා. හිතන්නකෝ ඔයා කාර් එකක් ගන්න යනවා. හැබැයි වැඩි ගාණක් දීලා නෙමෙයි, පොඩි ගාණක් දීලා. එහෙනම් ඔයා කාට හරි කියනවා මම මේ දවස්වල ලාභයට කාර් එකක් හොයනවා කියලා. මෙතනදී කාර් එකක කරුණු සලකා බලනවා. තියෙන්නේ කොහෙද? කාර් එකේ තත්ත්වය කොහොමද? මොන වර්ගයේද? හොඳට තියනවද නැද්ද? මෙන්න මේ විදිහට කාර් එකේ කරුණුන සලකා බලන්නේ. ඒ වගේම ලාභයිද නැද්ද? මේ විදිහට හොයලා බලනවා. එහෙනම් එතනදී අපි search කියන වචනයවත් find කියන වචනයවත් නෙමෙයි භාවිතා කරන්නේ looking for. I am looking for a cheap car. ඊළඟට she is looking for a house. ඇය ගෙයක් හොයලා බලනවා. ඇය ගෙයක් ගැන විපරම් කරනවා. They are looking for a good class. ඒගොල්ලෝ හොඳ ක්ලාස් එකක් හොයනවා. හිතන්න ඔයාලා A level වලට ක්ලාස් එකක් හොයනවා. ඒ කියන්නේ විපරම් කරනවානේ. ක්ලාස් එක කරන්නේ කවුද? තියෙන්නේ කවද්ද? හොඳයිද නැද්ද? මෙන්න මේ වගේ කරුණු සලකලා බලනවා. එහෙනම් looking for කියලා අපි භාවිතා කරනවා. ඊළඟට we are looking for a best doctor. අපි හොඳම දොස්තර කෙනෙක් හොයලා බලනවා. Teacher is looking for a new school. Teacher ගුරුවරිය අලුත් පාසලක් හොයලා බලනවා. දැන් මෙතනදී I am, she is, they are, we are අන්න ඒ විදිහට forms මම භාවිතා කරලා තියෙනවා. am is are කියන form භාවිතා කරලා තියෙනවා. ඒ වගේම looking for කියන එකත් භාවිතා කරලා තියෙනවා. එහෙනම් looking for කියන එකේ තේරුම මොකක්ද? යමක් විපරම් කරනවා කියන අර්ථය. එහෙනම් ඔයාලට මේ පාඩමට අදාළ නෝට් එක ලබා ගන්න පුළුවන් www.viralbeam.online කියන වෙබ්සයිට් එකෙන්. අමතක කරන්න එපා මේ වචන තුන අතර තියෙන වෙනස අපි හඳුනගෙන තමයි මේ වාක්‍ය රටා නිර්මාණය කළ යුතු වෙන්නේ.